වැසි බිඳුවල රිද්මය යටතේ අලු යමක සිහිනයක් පසකින් හදවතක් අවදිවේ. වන අරණ එහි නවතම බලාපොරොත්තුව පිළිගන්නා ලෙසයි. ආලෝකය සහ ගීතයෙන් පිරුණු ලෝකයක පුංචි කොටිපැටියා සතුට සෙවීමට පටන් ගන්නවා. ඇය උගන්වන දේ ඔහු ඉගෙන ගන්නේ නිරීක්ෂණයෙන්. තබන සෑම පියවරකින් ආරම්භ වෙනවා ජීවිතය සහ මරණය අතර නර්තනය. නමුත් නිහඬ භාවය නිතරම බිඳී යන්නේ යන්ත්‍ර ශබ්දවල. වැයේ තනිකමට වනය බියගන්නේ මනුෂ්‍යයා වනාන්තරය විනාශ කරයි. ගර්ජනාව නැවතී උණුසුම නොසිඳී කොටිපැටියා පමණක් ඉතිරි වෙයි. දැන් පුංචි කොටිපැටියා තමාගේම මග සොයයි. සෑම ශබ්දයක්ම බියක් විය හැකි. සෑම පියවරක්ම අභියෝගයකි. වනය දැන් ගී නොගායනා කරයි. එය නරඹනවා පමණයි. ඔහු සවන් දේ. උත්සාහ කරයි. හැඟීම බියට වඩා ශක්තිමත් වේ. අපැහැදිලි අඳුර තුලින්ද ඔහුට පෙරෙන්නේ ජීවිතයයි. එක සටනක්, එක ගමනක්. බියෙන් නෙත් වසාගෙන සිටි පැටියා දැන් වනයටම ලියු නීතියක් බවට පත්වෙයි. ඔහු දැන් රාජකීයව ඇවිදයි. වනය ආචාර කරයි. අමුත්තාට නොවේ ඔහුගේම පිළිගැනීමකට. සංසුන් මැද මතකය ගැඹුරු වේ. ගස්වල තුවාල මතක සටහන් කොළ. නමුත් ඔහු නොනවති. ගර්ජනාව ගත කළ කාලයෙන් ලියවුණු නිර්මාණයකි. නිත් හඩනවා වනය මැද්ද. අදහස් නොකියවී තිබුණත් සබඳතා පැවති. ලේලිපිය අමතක නොවේ. පුංචි කොටිපැටියා සිට කොටි රාජයා දක්වා ඔහුගේ ගමන අවසන් වෙයි. එය ආරම්භ වූ තැන. දැන් ඔහු පුංචි කොටිපැටියෙක් නොවේ. වන අරණේම සදාකාලික ගර්ජනාවයි.